අයිබෝවන් ඔගොල්ලෝ අද මේ එකතු වෙලා ඉන්නේ ටේබල් ට්‍රීට්ස් YouTube channel එකත් එක්ක මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ අමුද්‍රව්‍ය දෙකකින් කොහොමද අයිස්ක්‍රීම් හදාගන්නේ කියලා. අපි බලමු ඒකට අවශ්‍ය වෙන ද්‍රව්‍ය මොනවද කියලා. කිරි මිලිලීටර් 700ක්, චොක්ලට් බිස්කට් 25ක් පමණ. මුලින්ම මම භාජනයක් ලිපේ තියලා ඒකට චොක්ලට් බිස්කට් ටික කඩලා දාගන්නවා. ඊට පස්සේ ඒකටම කිරි ටිකත් එකතු කර ගන්නවා. ඊට පස්සේ ලිප ඔන් කරලා ටිකක් පරිස්සමට කලවම් කරගන්න ඕනේ. කිරි ටික සහ චොක්ලට් බිස්කට් ටික මෙන්න මේ පදමට ඝනකම වුණාට පස්සේ මම ලිප ඕෆ් කරනවා. ඊට පස්සේ කිරි සහ චොක්ලට් බිස්කට් මිශ්‍රණය බ්ලෙන්ඩර් එකට දාලා හොඳට බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. මේ තියෙන්නේ හොඳට බ්ලෙන්ඩ් කරගත්ත අයිස්ක්‍රීම් මිශ්‍රණය. ඒ විදිහට බ්ලෙන්ඩ් කරගත්ත චොක්ලට් බිස්කට් අයිස්ක්‍රීම් මිශ්‍රණය මම මේ වගේ වියලි පිරිසිදු භාජනයකට දාගන්නවා. ඒ විදිහට භාජනයකට දාගත්ත අයිස්ක්‍රීම් මිශ්‍රණය මම හොඳට වහලා පැය 5ක පමණ කාලයක් ෆ්‍රිජ් එකේ තියාගන්නවා. මේ තියෙන්නේ මම හදාගත්ත අයිස්ක්‍රීම් මිශ්‍රණය පැය 5කට පස්සේ. පැය 5කට පස්සේ ආපහු මිශ්‍රණය එළියට අරගෙන මම තව පාරක් හොඳට බ්ලෙන්ඩ් කර ගන්නවා. මේ චොක්ලට් බිස්කට් අයිස්ක්‍රීම් එකට මම සීනි එකතු කරගත්තේ නැහැ. හැබැයි ඔයාලා පැණි රසට ගොඩක් කැමති නම් ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට සීනි එකතු කරගන්න පුළුවන්. ඒ විදිහට බ්ලෙන්ඩ් කරගත්ත අයිස්ක්‍රීම් මිශ්‍රණය මම ආපහු අර භාජනයටම දාගන්නවා. මේ වෙනකොට අයිස්ක්‍රීම් මිශ්‍රණය දෙපාරක් බ්ලෙන්ඩ් කරලා තියෙන්නේ. ආපහු අර භාජනයට දාගත්ත අයිස්ක්‍රීම් මිශ්‍රණය මම පැය 24ක කාලයක්, ඒ කියන්නේ දවසක් ෆ්‍රිජ් එකේ තියාගන්නවා. මේ තියෙන්නේ මම හදාගත්ත චොක්ලට් බිස්කට් අයිස්ක්‍රීම් එක පැය 24කට පස්සේ. ඉතින් ඔයාලටත් පුළුවන් මේ විදිහට හරිම පහසුවෙන් ගෙදරදීම අයිස්ක්‍රීම් හදාගන්න. මේ තියෙන්නේ මම අමුද්‍රව්‍ය දෙකක් විතරක් පාවිච්චි කරලා ගෙදරදීම හදාගත්ත අයිස්ක්‍රීම්. ඉතින් ඔයාලත් මේ විදිහට හදලා බලලා මට කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයාලා මම මේ කරන වීඩියෝස් වලට කැමති නම් අපේ channel එක subscribe කරලා bell icon එක click කරන්න. ඒ වගේම මගේ වීඩියෝස් වලට කැමති නම් වීඩියෝස් වලට like දාන්න.